ළමා කලය අකුරට හුරු යන්නට එය නිකං නොහරු. සොඳට පිහිට වෙති ගුරුවරු වන්නට බල උන්හට ගුරු. හැම දිනාටම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. අද අපි කියන්න බලාපොරොත්තු වෙන්නේ විශේෂයෙන්ම ඉගෙන ගන්න ළමයින්ට වැදගත් වෙන කතන්දරයක්. එක රජමාලිගාවක් තිබුණා විශාල කන්දක් උඩ. බොහොම ලස්සන මාලිගාවක්. මේ මාලිගාවේ වැඩ කරපු සේවකයෙක් දවසක් මෙහෙම කල්පනා කරනවා. මං හැමදාම උදේම මේ මාලිගාවේ වැඩට එනවා. ඇවිල්ලා හවස් වෙනකන් වැඩ කරනවා. මකුළු දැල් කඩනවා, ඊට පස්සේ අතු ගානවා, දූවිලි පිහනවා, කුණු වස් කරනවා, ගොඩක් දේවල් කරනවා. කවුරුත් මාව ගණන් ගන්නෙ නැහැ. මට බොහොම සුළු පඩියක් ගෙවන්නේ. හැබැයි මහ ඇමතිතුමා හැමදාම ඇවිල්ලා ටික වෙලාවක් රජුරොත් එක්ක කතා කර කර ඉඳලා යනවා. මහ ඇමතිතුමාට ලොකු පඩියක් ගෙවනවා. ලස්සන ඇඳුම්, නිල ඇඳුම් දීලා තියෙනවා මාලිගාවෙම. වෙනම නිල නිවසක් දීලා තියෙනවා. ඔක්කොමලා ගරු කරනවා. රජුරොත් එක්ක එකට ඉඳගෙන නාට්‍ය බලන්න පුළුවන්, කෑම කන්න පුළුවන්. ඒ ඔක්කොම සැලකිලිත් හම්බෙනවා. ඒක අසාධාරණයි නේද කියලා මම කල්පනා කළා. රජුරෝ එලිමහනේ විවේකයෙන් ඉන්න වෙලාවක මේ සේවකයා රජුරෝ ළඟට ගියා. ගිහිල්ලා ඉවර වෙලා තමන්ගේ අර සිතුවිල්ල රජුරෝන්ට ඉදිරිපත් කළා. මම මේ විදිහට උදේ ඉඳලා හවස වෙනකම් මාලිගාවේ වැඩ කරනවා. ඒ වුණාට මට මේ විදිහටයි සැලකිලි ලැබෙන්නේ. හැබැයි මහ ඇමතිතුමා මෙහෙමයි වැඩ කරන්නේ. එතුමාට මේ විදිහටයි සැලකිලි හම්බෙන්නේ. රජතුමනි ඒක අසාධාරණයි නේද කියලා මේ සේවකයා ඇහුවා. රජුරෝ වඩපිට බැලුවා. ඈත පේනවා. දැන් කන්ද උඩනේ මාලිගාව තියෙන්නේ. කන්දෙන් පල්ලෙහා ඈත පාරේ පේනවා එක තවලමක් නවත්තලා තියෙනවා. තවලමක් කියන්නේ කරත්තවල වෙළඳාම යන වෙළඳ කණ්ඩායමක්. කරත්ත 500ක් විතර එකට වෙළඳාම යනවා බොහොම ඈත ප්‍රදේශවලට. කැරවන් එකක් කියන්නේ ඉංග්‍රීසියෙන් තවලමකට. කොහොම හරි රජුරු අර තවලම පෙන්නලා මේ සේවකයාට කියනවා අර ඈත තවලමක් තියෙනවා පේනව නේද? එහෙමයි රජතුමනි. කවුද මේ මිනිස්සු කියලා බලාගෙන ඉන්නේ කියලා කිව්වා. මේ සේවකයා දුවගෙන ගියා. දැන් රජතුමා කියපු දේ කරන්න ඕනනේ. කිලෝමීටර් 4ක් දුරයි මාලිගාවේ ඉඳලා මේ තවලමට. දුවගෙන ගිහිල්ලා ආපහු දැන් කන්ද උඩට නැගගෙන ආවා කිලෝමීටර් 8ක් යන්නයි එන්නයි. දැන් මේ සේවකයාට හොඳටම මහන්සි. රජුර ළඟට ඇවිල්ලා කිව්වා රජතුමනි ඒ අය මේ කසීරට ඉඳලා එන වෙළෙන්දු කණ්ඩායමක් කියලා කිව්වා. රජුරයව කොහෙටද යන්නේ කියලා. මේ සේවකයා මොකද කරේ ආපහු දිව්වා. ගිහිල්ලා කොහෙටද යන්නේ කියලා අහගෙන රජුරෝ ළඟට ආවා. දැන් හරිම මහන්සි. මොකද දැන් කිලෝමීටර් 16ක් දුවලා තියෙනවා මේ සේවකයා ඔක්කොම. රජතුමනි ඒ අය බරණැස් නුවරට යන වෙළඳ කණ්ඩායමක් කියලා කිව්වා. රජුරෝ ඇහුවා මොනවද අරන් යන්නේ කියලා. මේ සේවකයා ආපහු දුවගෙන ගියා මොනවද අරන් යන්නේ කියලා අහගෙන ඉන්න. දැන් නම් කතා කරගන්නවත් බැරි තරමටම මේ මිනිහයාට මහන්සි. කිලෝමීටර් 24ක් දැන් දුවලා තියනවා මේ වෙනකොට. ඉතින් බඩ ගාගෙන වගේ කන්ද නැගගෙන බොහොම අමාරුවෙන් රජුරෝ ළඟට ආවා. හති හෙල කිව්වා රජතුමනි මේ කසීසලු අරන් යනවා ඒ අය වෙළඳාම් කරන්න කියලා. ඉතින් සේවකයා දැන් පැත්තකට වෙලා හති හෙලමින් ඉන්නවා. මේ වෙලාවේ මහ ඇමතිතුමා සේවයට වාර්තා කරනවා. රජුරෝ ඇහුවා මහ ඇමතිතුමාගෙන් මහ ඇමති අර තවලමක් පේනව නේද? කවුද මේ මිනිස්සු? මහ ඇමතිතුමා මෙහෙම කිව්වා. රජතුමනි කසීරට ඉඳලා බරණැස් නුවරට වෙළඳ කණ්ඩායමක් යනවා වෙළඳාම් කරන්න. ඒ අය කසී සලු අරගෙන යන්නේ ටික දවසක් මේ ප්‍රදේශයේ නතර වෙලා වෙළඳාම් කරලා හරකුන්ට තනකොළ එහෙම කපාගෙන විවේක අරගෙන යන්නයි සූදානම් වෙලා ඉන්නේ කියලා. සේවකයා කට අරගෙන මහ ඇමති දිහා බලාගෙන ඉන්නවා. රජුරෝ බැලුවා සේවකයා දිහා. ඵලයන් ගිහිල්ලා අතු ගාපන් කියලා කිව්වා. හැකියාවට දක්ෂකමට තමයි රැකියාවක් හම්බෙන්නේ. එකට ගැළපෙන විදිහට සුදුසු විදිහට තමයි රැකියාවක් හොයාගන්න පුළුවන්කම තියෙන්නේ.
ඒ නිසා අපි උත්සාහවත් වෙනවා නම් අපේ දක්ෂතා හැකියාවන් වර්ධනය කරගන්න ඒ අනුව අපිට ගැළපෙන ආකාරයේ රැකියාවන් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. මේ වගේ අරුත්බර කතාවකින් නැවතත් හමු වෙමු.